කතුරුංජු. සමහර විට ඔයා ඈත ගමක ජීවත් වෙන කෙනෙක් වුණත් මේ වගේ කතුරුංජු ඉල්ලාමක් කවදාවත්ම පැදලා නැති වෙන්න පුළුවන්. ඒ වගේම කවදාවත් ඇස් දෙකට දැකලා නැති වෙන්නත් පුළුවන්. බොහොම හම්බෙන් මටත් හම්බ වුණ අවස්ථාවක් මේ වගේ කතුරුංචි ඉල්ලාවක් පදින්න. ඉස්සර අවුරුදු කාලෙට ගම්වල කතුරුංචි ඉල්ලාවක් බඳිනවා කියන එක ඉතාම සුලභ දෙයක් කියලා අපේ අම්මලා තාත්තලා කියනවා මං අහලා තියෙනවා. බොහොම කාලෙක ඉඳන් හැම අවුරුද්දෙම කතුරුංචි ඉල්ලාවක් බඳින ගමක් මට හම්බ වුණා. මේ අය හැම අවුරුද්දෙම කතුරුංචි ඉල්ලාවක් බැඳලා ගමේ අයටයි ඒ අහල පහල අයටයි මේ කතුරුංචි ඉල්ලාව පදින්න අවස්ථාව ලබා දෙනවා. මේ කතුරුංචි ඉල්ලාවක් නිර්මාණය කරනවා කියන එකත් ලේසි පහසු වැඩක් නෙමෙයි. මේකේ මේ ලී දඬුවල දිග, මේ ලණුවල දිග පවා මේකේ ආරක්ෂාවට ඉතාම වැදගත්. ඒ වගකීම අරගෙන හැමෝගෙම ආරක්ෂාවත් හිතලා අවුරුද්දෙන් අවුරුද්ද මේ කතුරුංචි ඉල්ලාව මේ අය ඉදි කරනවා.